උදේට අපේ වයිට් ගෑවිගේ කැටියෝ එකෙන් මේ දෙන්නව අරගෙන ඊට පස්සේ එයාලට කෑම දාලා ලිටර් බොක්ස් ක්ලීන් කරලා ඒව කරනකන් මේ දෙන්න කරන්නේ එළියට පැනලා රේස් දුවනවා, ඊට පස්සේ ගස් උඩ නගිනවා. ඉවරයක් නෑ මේ කට්ටිය ගේ වටේ පුදුම දාංගලයක් තියෙන්නේ. ඊට පස්සේ ඉතින් මගේ වැඩ රාජකාරි ඔක්කොම අතෑරලා මේ දෙන්න ගස් වලින් එහෙම බිමට බහිනකන් ඉන්න ඕනේ. නැත්තන් එහෙම ඉතින් ඉවරයි. මොකද පොඩ්ඩක් හරි ඇහැ ගහගෙන ඉන්න බැරි වුණොත් වයිට් නම් අපේ වත්තෙන් පැනලා වෙන වතු වල යනවා, පාරේ යනවා. ඊළඟට ලොකු ලොකු රණ්ඩු දාගෙන ඔය වගේ ප්‍රශ්න වෙනවා. ඒක නිසා ඇහැ ගහගෙනම ඉන්න වෙනවා. අනිත් එක ඊට පස්සේ වයිට්ගේ පස්සෙන් අයිවි යනවා. ඊළඟට අයිවි හොයාගන්නත් නෑ, වෙන කවුරු හරි එයාව අල්ල ගන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්නත් තියෙනවා ඉතින්. ඒ නිසා මං ඉතින් ඔන්න ඔය විදිහට ඒ දෙන්න ගහෙන් බහින්නේ කොයි වෙලාවටද එතකන් ඉතින් බලාගෙන ඉන්නවා. වෙන කරන්න දෙයක්වත් නෑ. අනිත් එක මේ දෙන්න හරි පණ්ඩිතයිනේ. අපි මෙයාලව පරිස්සම් කරාට එයාලට එයාලගේ පරිස්සම ගැන තේරෙන්නේ නෑ.